සිත නිවන බුදුබණ. පින්වත්නි, මේ දුර්ලභ මනුෂ්‍ය ප්‍රතිසන්දියක් ලබන එක ඊ타ත්ම කලාතුරකින් සිද්ධ වෙන එකක්. ඒක හරියට උපමාවකින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ කණකැස් බෑවෙක් වියසිදුරකින් අහස දිහා බලනවා වගේ හා සමානයි කියලා. ඉතින් පින්වත්නි, මෙච්චර අසීරු මෙච්චර අමාරු ජීවිතයක් ලබාගෙන තමයි මේ ධර්ම ශ්‍රවණය කරන පින්වත් ඔබත් මේ බණ කියන මමත් ඉන්නේ. හැබැයි පින්වත්නි, අපට මේ මනුස්ස ජීවිතයේ අගයක් නැහැ, අර්ථයක් නැහැ, වැටහීමක් නැහැ. හේතුව තමයි පින්වත්නි, අපේ ඇස් දෙක පේනවා, කන් දෙක ඇහෙනවා, මේ ආදී ඉන්ද්‍රියන් හොඳට වැඩ කරනවා, අතපය වාරු තියනවා. ඒ නිසා පින්වත්නි, මේවා උපයෝගී කරගෙන කුසල් වඩන්නට ගොඩාක් දෙනෙක්ට අද වීරිය නැති වෙලා තියෙනවා. එනිසා පින්වත්නි, අපි මේ ජීවිතයේ සිදු කළ යුත්තේම උත්සාහවන්තව කුසල් වඩන්න ඕන, වීරිය වඩන්න ඕන. නැත්තම් පින්වත්නි, මේ වගේ දුර්ලභ මනුස්ස ජීවිතයක් අපට ලැබෙන්නේ නැහැ. සිත නිවන බුදුබණ දායකත්ව ධර්මදේශනා. පින්වත් ඔබත් මෙම දායකත්ව සුමුදුරු ධර්මදේශනාව අසා අන් අයටත් ශ්‍රවණය කිරීම සඳහා බෙදා හරින්න. දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට අපගේ YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. සිත නිවන බුදුබණ YouTube නාලිකාව මගින් ප්‍රචාරය කරවන මෙම උතුම් ධර්මදේශනාව සඳහා අද වැඩම කොට වදාළ දේශකයාණන් වහන්සේ බොරැල්ල ශ්‍රී ලංකාරාම මහා විහාරවාසී සිත නිවන බුදුබණ YouTube නාලිකාවේ ප්‍රධාන අනුශාසක පූජනීය උණුවතුරු බුබුලේ පියදස්සී ස්වාමින් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. කිච්චෝ මනුස්ස පටිලාභෝ කිච්ඡං මච්ඡාන ජීවිතං කිච්ඡං සද්ධම්ම සවනං කිච්චෝ බුද්ධානං උපාදෝති. ඒ භාග්‍යවත් වූ අරහත් වූ දස බලධාරී සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. සද්ධර්ම ශ්‍රවණාභිලාෂී සිත නිවන බුදුබණ YouTube නාලිකාව ශ්‍රවණය කරන ශ්‍රද්ධා බුද්ධි සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වත්නි, අදත් ඔබ සූදානම් වන්නේ සිත නිවන බුදුබණ YouTube නාලිකාව ඔස්සේ විකාශය කරවනු ලබන
තවත් එක්තරා සද්ධර්මානුශාසනාවකට සවන්පත් යොමු කරන්නට. පින්වත්නි, ලෝව ඇති උතුම්ම දාණය නම් ධර්ම දානයයි. සියලු බුදුරජාණන් වහන්සේලා වදාරන්නේ සබ්බ දානං ධම්ම දානං ජිනාති. මේ ලෝකයේ යමෙක් ධර්ම දානමය පින්කමක් සිද්ධ කරනවා නම් ඔහු වේ සිද්ධ කරන්නේ ලෝකයේ අන් සැමටම වඩා වටිනා වූ විශාලම දානයයි. එනිසා අදත් මේ උතුම් සද්ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයේගෙන කටයුතු කරනවා කටාන ටවර් සයිඩ්හි පදිංචි කේ.ඒ. සෝමාවතී මෑණියන්, මාලිකා සහෝදරිය, දිල්රුක්ෂි සහෝදරිය, සන්ධ්‍යා සහෝදරිය සහ සුජීව රෝහන්ත ඇතුළු පවුලේ සියලු දෙනාම විසින් ඒ අයගේ ප්‍රධාන අරමුණ බලාපොරොත්තුව හැටියට තබා ගැනින්නේ 2022 3 මාසයේ 25 වන දින උපන්දිනය සමරන දැනට ඊශ්‍රායලයේ සේවයේ නියුතු පින්වත් ශ්‍රියානි පතිරණ ආදරණීය සහෝදරියට සුබ උපන්දිනයක් වේවා, නිදුක් නිරෝගී සුවයම දීර්ඝායුෂම ලැබේවා කියන ආශිර්වාද ප්‍රාර්ථනාව ඇතිවයි අද මේ උතුම් ධර්මානුශාසනාව පවත්වනු ලබන්නේ. එසේනම් ඒ පින්වත් ශ්‍රියානි පතිරණ අම්මට නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වේවා කියන ආශිර්වාද පැතුම ඇතිව ඒ වගේම සද්ධර්ම ශ්‍රවණය කරන සිත නිවන බුදුබණ YouTube නාලිකා ශ්‍රාවක පින්වත් ඔබ හැම දෙනාටමද මේ ධර්මානුශාසනාව අතරතුරදීම ඒකාන්ත වශයෙන් මගඵල පිළිවෙලින් සුඛ පටිපදාවෙන් ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධයම සාක්ෂාත් වෙත්වා කියන පැතුම හිතේ ධාරණය කරගෙන අදත් සියලු දෙනාම බණ අසන්නට සූදානම් වෙමු. පින්වත්නි, දේශනාවට අද මාතෘකා කරගන්නට යෙදුනා මේ ලෝකයේ ලබාගත නොහැකි, ඊටාම අසීරුවෙන් ලබාගත හැකි කාරණාවන් 4ක් පිළිබඳව පින්වත් ඔබට දේශනා කරන්නට. මේ ගාථා පාඨයේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කිච්චෝ මනුස්ස පටිලාභෝ, මනුෂ්‍ය ප්‍රතිලාභයක් කෙසේනම් ලබා ගන්නද? ඊළඟ එක කිච්ඡං මච්ඡාන ජීවිතං, ලැබූ මනුෂ්‍ය ජීවිතය අංග සම්පූර්ණ කරගන්නේ කෙසේද? තුන්වෙනි එක කිච්ඡං සද්ධම්ම සවණං, සද්ධර්මය ශ්‍රවණය කරන්නේ කෙසේද? හතරවෙනි එක කිච්චෝ බුද්ධානං උප්පාදෝ, බුදු කෙනෙකුන්ගේ උපත ලබා ගන්නේ, උත්පත්තිය ලැබලා ඉන්න කාලයක ඉපදෙන්නේ කෙසේද? මෙන්න මේ කාරණා 4 ඊටාම දුර්ලභ කාරණා 4ක් හැටියට පින්වත් ඔබට අද දේශනා කරන්නට බලාපොරොත්තු වෙනවා ධර්ම මාතෘකාව හැටියට. මේක පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාරන්නේ පරම දුර්ලභ කාරණාවන් හැටියට. පළවෙනි එක තමයි පින්වත්නි කිච්චෝ මනුස්ස පටිලාභෝ, මනුෂ්‍ය ප්‍රතිලාභයක්, මනුෂ්‍ය ප්‍රතිසන්දියක් ලබන්නට මොන තරම්නම් අමාරුයිද කියලා බුදුරජාණන් වහන්සේ අපෙන් පැනයක් අහනවා. පින්වත්නි කොච්චර අමාරුද? බුදුරජාණන් වහන්සේම වදාරනවා මහණෙනි, මේ ලෝකයේ කන කැස් බෑවෙක් ඉන්නවා මහ මුහුද මැද. මේ කන කැස් බෑවා ඒ මහා සාගරයේ පතුලේ ඉඳලා ගොඩ එනවා. කන කැස් බෑවා කියලා කියන්නේ පින්වත්නි ඇස් අන්ධ වෙච්ච කැස් බෑවෙක්ට. කන කියලා කියන්නේ ඇස් අන්ධ වුණා කියලා කියන එකනේ. ඉතින් පින්වත්නි අවුරුදු 100කට වතාවක් ගොඩ එනවා, මුහුදු පත්ලෙන් ගොඩ ඇවිල්ලා අහස දිහා බලනවලු. මොකෙන්ද අහස දිහා බලන්නේ? වියගහක සිදුරකින්. වියගහ කියලා කියන්නේ පින්වත්නි
ගොවි මහත්තුරු අතෑරලා දානවා ඔය ගොන්නු දෙන්න දෙපැත්තට කරලා එකට බාන බඳින වියගහ. ඒකට අපි කියන්නේ වියගහ කියලා. ඉතින් පින්වත්නි මේ බාන බඳින වියගහෙන් තියෙනම මැදින් සිදුරක්. ඒ සිදුර තමයි පින්වත්නි මේ කන කැස් බෑවා උපයෝගී කරගෙන අහස බලන්නේ. ඉතින් දැන් මේක වෙන්න පුළුවන් දෙයක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ වදාරන්නේ මේක වෙන්න බැරි දෙයක්. උපමාවක් කියන්නේ උපමාවකින් වදාරන්නේ මේක වෙන්න පුළුවන් දෙයක් නෙවෙයි, මේක වෙන්න බැරි දෙයක්. යාන්තම් කලාතුරකින් මේ වගේ සිද්ධියක් වෙන්නත් පුළුවන් කමක් තියෙනවා. ඉතින් පින්වත්නි වියගහක් කියලා කියන්නේ ලේසියෙන් ගොවි මහත්තුරු අත ඇරලා දාන භාණ්ඩයක් නෙවෙයි කෘෂිකර්මාන්තයේදී. දැන් මේ වියගහ ගොවි මහත්තුරු අත ඇරලා දාන්නේ එක්ක දෙකට කැඩුනයින් පස්සේ. දෙකට කැඩෙනවයි කියලා කියන්නේ අර සිදුර මැදින් සම්පූර්ණයෙන්ම කැඩලා යනවා. එතකොට සිදුරක් ඉතුරු වෙන්නේ නැහැ. කොහොමත් එතනින්ම වියගහ ඉවරයි. ඊළඟට පින්වත්නි මේ වියගහ යන්තම් හරි මොකක් හරි ඩැමේජ් එකක් එහෙම නැත්නම් අපි මොකක් හරි paludu වීමක් වුණොතින් මේ වියගහට එහෙම අතාරින්නෙත් නැහැ. මේක ගෙවිලා යනකම්ම ගොවි මහත්තුරු වැඩ ගන්නවා. තියම් කාලයක අතෑරියොත් පින්වත්නි අතාරින්නේ දෙකට කැඩුනයින් පස්සේ වියගහක සිදුර එතකොට නැහැ. එහෙනම් මේ ගොවි මහත්තුරු අතාරින වියගහ වර්ෂාවට අහු වෙලා ගහගෙන ගිහිල්ලා මහා සාගරයේ මැදට යන්නට ඕන. කියන්නේ වර්ෂාවට අහු වෙලා දොළ පාරවල් දිගේ ඊට පස්සේ ඇලකට ගිහිල්ලා ඇල පාරක් දිගේ ගඟකට ගිහිල්ලා ගඟ පාර දිගේ මුහුදට යන්න ඕන. එතනින් තමයි පින්වත්නි මේ මුහුද මැදට පාවෙලා යන මේ වියගහ නැමැති කොටය මේ සිදුර උපයෝගී කරගෙන තමයි කන කැස් බෑවා ඇස් අන්ධ වෙච්ච කන කැස් බෑවා අහස දිහා බලන්නේ. පින්වත්නි දැන් මේක වෙන්න පුළුවන් දෙයක්ද වෙන්න බැරි දෙයක්ද? මේක පින්වත් ඔබම හිතලා බලන්නකෝ මේක වෙන්න පුළුවන් දෙයක්ද කියලා. පින්වත්නි මේක වෙන්න පුළුවන් දෙයක් නෙවෙයි, වෙන්න බැරි දෙයක්. එහෙනම් බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙච්චරට දුර්ලභයි. මෙච්චරට දුර්ලභයි මේ මනුස්ස ජීවිතය කියන එක පින්වත්නි. අපට මේකේ අගයක් නැහැ. මොකද අපි මනුස්ස ජීවිත ලබලා ඉන්න නිසා අපට මෙහි අගයක් නැහැ. හැබැයි පින්වත්නි බලන්න සතර අපාවල කොච්චර මිනිස්සු නිරයේ ඉන්න නිරිසත්තු දුක් විඳිනවද බලන්නකෝ. මනුස්ස ජීවිතයක් ලබා ගන්න කාලෙක අපි ඒකාන්තයෙන්ම පිං පුරලා ගැලවෙනවාමයි කියන සංඥාවෙන් තමයි ඒ සත්වයෝ දුක් විඳින්නේ. පෙරේත ලෝකවල පෙරේත සත්වයෝ, අසුර ලෝකවල අසුරයෝ, ඒ වගේම තිරිසන් ලෝකවල තිරිසන් සත්තු පවා පින්වත්නි. ඒ සත්තුන්ගේ එළුවෝ, ඌරෝ, හරක් වගේ කුකුල්ලු වගේ සත්තු මස් පිනිස ගන්නවනේ. ඒ සත්තුන්ගේ කැපෙන බෙල්ලක් ගානේ ඒ වාරයක් පාසා පින්වත්නි ඒ සත්තු ප්‍රාර්ථනා කරනවා කියන්නේ අනේ මේ තිරිසන් ආත්මයෙන් මට මිදිලා මනුෂ්‍යාත්මයක් ලබා ගන්න නැත්නම් කියලා. ඉතින් බලන්න ඒ තරමට දුර්ලභ ආත්මභාවයක් තමයි පින්වත් ඔබත් මමත් අපි මේ හැමෝම ලබලා ඉන්නේ. හැබැයි පින්වත්නි අපට මේ මනුස්ස ජීවිතය පිළිබඳව මේ මනුස්ස ජීවිතයේ තියෙන අර්ථය පිළිබඳව එච්චර අගයක් නැහැ. එච්චර වැටහීමක් නැහැ. මොකද හේතුව අපේ ඇස් දෙක පේනවා. කන් දෙක ඇහෙනවා. නාසාදීමේ ඉන්ද්‍රියන් හොඳට වැඩ කරනවා. අතපය වාරු තියෙනවා. ඇවිදගෙන යන්න පුළුවන්. කැමති කෑම බීම කන්න බොන්න පුළුවන්. දිවට රස කියන එක දැනෙනවා. ඒ නිසා පින්වත්නි එච්චර අපට ගාණක් නැහැ මේ මනුස්ස ජීවිතය කියන එක මොනතරම් දුර්ලභද කියලා. ඉතින් පින්වත්නි බලන්න අපි මේ මනුස්ස ජීවිත ලබලා ඉන්නවා තමයි. ඒත් බලන්න ඇස් දෙක නොපෙනෙන මිනිස්සු කොච්චර ඉන්නවද? මේ ලෝකයේ අන්ධ මිනිස්සු. ඊළඟට කන් දෙක නැසෙන මිනිස්සු කොච්චර ඉන්නවද? අතපය වාරු නැති උත්පත්තියෙන්ම අංග විකල වෙච්ච විකලාංග තියෙන මිනිස්සු කොච්චර ඉන්නවද? උත්පත්තියෙන්ම. ඊළඟට පින්වත්නි විශේෂ අවශ්‍යතා සහිත මානසිකව ජීවත් වෙන මිනිස්සු. ඒ කියන්නේ අර මනසින් කඩා වැටිච්ච
මනස වියවුල් වෙච්ච මානසික වෛද්‍යවරුන්ගෙන් බෙහෙත් ගන්න මිනිස්සු කොච්චර ඉන්නවද? හැබැයි පින්වත්නි අපි එහෙම නැතුව අපි මනස ඒකාග්‍රතාවයක තියාගෙන මේ විදිහට බණපදයක් අසන්ට පුළුවන් හැකියාවක් තියාගෙන අද සමාජයේ වාසය කරන බොහෝ මිනිසුන් මොකක්ද මේ කරන්නේ? මිනිස්සු පින්වත්නි එක එක විදිහෙන් මනුස්ස ජීවිතය පිරිහවා ගන්නවා. ඒගොල්ලන්ගේ ජීවිත පිරිහෙනවා පින්වත්නි. විවිධාකාර ආකාරයට ඒගොල්ලන්ගේ ජීවිත පරිහානියටපත් වෙනවා. බලන්න මිනිස්සුන්ට මේ දුර්ලභත්වයේ නොතේරෙන්නේ ඇයිද කියලා පින්වත්නි. දැන් බලන්න මිනිස්සුන්ට මනුස්ස ජීවිතයක දුර්ලභත්වය තවත් පැහැදිලි කරනවා නම් තවත් දුරට මේ ලෝකයේ තියෙනවා පින්වත්නි මේ වගේ මනුෂ්‍ය ලෝක කෝටි ලක්ෂයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සක්වල විභංග සූත්‍රයේදී මනුෂ්‍ය ලෝක තියෙනවා පින්වත්නි කෝටි ලක්ෂයක්. අපාය තියෙනවා කෝටි ලක්ෂ 4ක්. දිව්‍ය ලෝක තියෙනවා කෝටි ලක්ෂ 6ක්. ඊට පස්සේ බ්‍රහ්ම ලෝක තියෙනවා කෝටි ලක්ෂ 20ක්. බලන්න දැන් එතකොට මේ සක්වලවල් කෝටි ලක්ෂයකට ප්‍රධාන සක්වල තමයි මේ මහා සක්වල. හේතුව තමයි මේකට මහා සක්වලක් කියලා කියන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන නිසා තමයි මේක හඳුන්වන්නේ මහා සක්වලක් කියලා. එතකොට මීට අමතරව තවත් සක්වලවල් තියෙනවා. තවත් සක්වලවල් තියෙනවා පින්වත්නි. එතකොට ඒ සක්වලවල් වල මේ වගේම මනුෂ්‍ය ලෝක තියෙනවා. හැබැයි ධර්මයක් නැහැ. ධර්මයක් නැහැ පින්වත්නි. අර ලෝයඩ සංග්‍රහයේ පින්වත් ඔබ අහලා ඇති කවියක් තියෙනවා. පෞමිස පිනේකයි නොකරන හැම කාල මුනි බාන නොපාවති නාපිට සක්වල නිසිලෙස උපනාත් ලැබ දාන මන කල කිසි කාලෙකත් කුස ලක් නොකලකි බාල. බලන්න පින්වත්නි මේ කවියෙන් කියන්නේ පින්වත්නි මේ පිටසක්වල මුනිබණ නොපවතිනා. ඒ කියන්නේ මෙයින් එපිට සක්වලවල් තියෙනවා මනුෂ්‍ය ලෝක තියෙන සක්වලවල්. හැබැයි පින්වත්නි ඒ පිට සක්වලවල් වල ධර්මයේ පවතින්නේ නැහැ. ධර්මයේ නැහැ මිනිස්සු ඉන්නවා සුවසේ. දැන් බලන්න දැන් අපි ඔය පියාඹන පීරිසි කියලා කතා වෙනවා. එක විවිධාකාර වූ ජීවීන් මනුෂ්‍ය ලෝකයට එනවයි කියලා කතා වෙනවා. පිටසක් වලින් බැස්සයි කියලා කියනවා. ඒ ඇත්ත පින්වත්නි. මේයින් එපිට සක්වලවල් බොහොමයක් තියෙනවා. ඒ වගේ ඉන්නවා එක ගෝත්‍රවලට අයිති එක ජීවීන්. ඒගොල්ලෝ පින්වත්නි අතපය තියෙනවා, ඇස් දෙක තියෙනවා, නාසය තියෙනවා, කන් දෙක තියෙනවා. හැබැයි පින්වත්නි ඒගොල්ලන්ගේ ඒ මොනවත් තිබ්බත් ඒගොල්ලන්ගේ මොලේ දියුණුයි පින්වත්නි. දැන් බලන්න පිටසක්වල ජීවීන්ගේ මොලේ කොච්චර දියුණුයිද කියලා. ඒගොල්ලෝ පියාඹන පීරිසි වලින් එනවයි කියලා කියන්නේ. ඉතින් බලන්න ඒසා දියුණු මොළ තියෙන පිටසක්වල ජීවීන්ට බණපදයක් ඇහෙන්නේ නැහැ. ඒගොල්ලෝ පින්වත්නි ඒ මනුස්ස ලෝකවල හිටියට පිටසක්වලක තියෙන මනුෂ්‍ය ලෝකයක හිටියට ඒගොල්ලන්ට බණ ඇහෙන්නේ නැහැ පින්වත්නි කවදාකවත්. තථාගත ධර්මයේ පවතින්නේ මේ මහා සක්වල. තථාගතයන් වහන්සේට පුළුවන් කෝටි ලක්ෂයක් සක්වලට ආඥා චක්‍රය පතුරවලා ධර්මයේ දේශනා කරන්නට. හැබැයි පින්වත්නි ධර්මය අවබෝධ කරන්නේ මේ මහා සක්වල ඉන්න දෙවිවරු, බ්‍රහ්මයෝ, මිනිස්යෝ මෙන්න මේ අය තමයි පින්වත්නි ධර්මය අවබෝධ කරන්නේ. ඉතින් බලන්න පින්වත්නි මේක දුර්ලභත්වයනේ මට කියන්න උවමනාව තියෙන්නේ මෙතන තියෙන දුර්ලභත්වය පින්වත්නි. ඉතින් එතකොට මේ එපිට සක්වලවල් ඕන තරම් තිබ්බත් මේ මහා සක්වලක මිනිස්සෙක් වශයෙන් උත්පත්තිය ලැබෙන එකත් මොන තරම්නම් වාග්යක්ද පින්වත්නි. ඒ පිළිබඳවත් අපි දන්නවද දැන්? සමහරු මේ කියනකන් දන්නේ නැහැ. ඒ නිසා පින්වත්නි වටහා ගන්න, මතක තබා ගන්න. පින්වත් ඔබට ඔබ කෙරෙහි අනුකම්පාවෙන්මයි මේ කියන වචනයක් පාසාම අපගේ මුයින් පිට වෙන්නේ. ධර්මය කියන්නේ පින්වත්නි මිනිස්සුන්ගේ
ජීවිත හදාගෙන සසර සුවපත් කර ගන්නටමයි. ඒ නිසා පින්වත් ඔබ වටහා ගන්නට ඕන මේ මනුස්ස ජීවිතය කියන්නේ මොන තරම්නම් දුර්ලභ එකක්ද? එතකොට අපි මේ මහා සක්වල ඉපදිලා ඉන්නේ මොන තරම්නම් දුර්ලභ කාරණාවක්ද අපි මේ ලබලා ඉන්නේ කියලා. මේ මහා සක්වල තුල පින්වත්නි අපි මිනිස්සයෝ වෙලා ඉන්නකොට අපට බුදුබණ හැම පැත්තෙම ඇහෙනවා. මොකද අපේ ඉන්ද්‍රියන් වැඩ කරනවා හැම පැත්තකටම. ඇසින් රූප දකිනවා වගේම කනින් ශබ්ද ඇහෙනවා. වටපිටාවේ වෙන දේවල් ගැන අපි අවධානයක් යොමු කරලා තියෙනවා. ඒ වගේම අපට සංඥා පහළ වෙනවා. ඉතින් මේක නැති මිනිස්සු කොච්චර ඉන්නවද පින්වත්නි? මම දැක්ක මේ පහුගිය දවසක එක දරුවෙක් හරිම ලස්සනයි පින්වත්නි. හරිම ලස්සනයි. ඒ දරුවා ඉන්නේ පරිවාසයේ ළමා නිවාසයක. මේ දරුවා පින්වත්නි ගොළුයි. කතා කරන්න බෑ. දරුවා ලස්සන වුණත් පින්වත්නි දරුවා ගොළුයි. බලන්න ඒ වගේ අපේ ඇසට ඕන තරම් මිනිස්සු හම්බ වෙනවා. ඒ කියන්නේ රූප සම්පත්තිය හොඳටම තියෙනවා. හැබැයි පින්වත්නි S2 කළු ඉංගිරියාව ඒ වගේම තමයි S2 තියෙන නිල් පාට බෝල දෙක මේ හැම දෙයක්ම පේනවා. අපට පෙනුනට එයාට මේ ලෝකේ බලන්න බෑ. එහෙම මිනිස්සු මන් දැකලා තියෙනවා පින්වත්නි. ඊළඟට තවත් අර වගේ ගොළු මිනිස්සු කොච්චර ඉන්නවද? එතකොට දැන් බලන්න අඳ ගොළු. ඊළඟට බිහිරි. මොන්න දේ තිබ්බත් පින්වත්නි වටපිටා වෙන ශබ්ද තරංග අපට ඇහෙන්නේ නැත්තම් මේ බණපදය අහන්න කන් දෙක ඇහෙන්නේ නැත්තම් පින්වත්නි වැඩක් තියනවද මේ මනුස්ස ජීවිතේ? වැඩක් නැහැනේ පින්වත්නි. බලන්න අපි මේ වටිනා මේ උතුම් අවස්ථාව මේ කාලවකවානුව තුලයි ලැබුවේ. ඒතර දැන් අර මිනිස්සුන්ට කන් ඇහෙන්නේ නැතුව ඉන්නකොට සමහර මිනිස්සු ඉන්නවා පින්වත්නි උත්පත්තියේම කන් දෙක ඇහෙන්නේ නැහැ. අම්මා තාත්තා පොඩි කාලේ අනේ මගේ පුතා මගේ දුව කියලා හදලා පින්වත්නි මේ දරුවා එකපාරම අවුරුද්දක් දෙකක් යනකොට කතා කරන්න එපැයි. දරුවා කතා කරන්නේ නැහැ. ඊට පස්සේ බලනවා ඇයි මේ පුතා දුව කතා කරන්නේ නැත්තේ කියලා බලනකොට දොස්තරලා ගාවට අරන් ගිහින් බලද්දී දරුවට කතා කරන්න පුළුවන්. දරුවා ගොළු නැහැ. හැබැයි දරුවගේ කන් දෙක ඇහෙන්නේ. කන් දෙක ඇහෙන්නේ නැති නිසා වටපිටාවේ කියන දේවල් අහගෙනනේ අපි සංඥා ඔලුවට දාගන්නේ. ඒ නිසා ඒ දෙමව්පියෝ කියන වචන අහලා අවබෝධ කරගන්න දරුවට පුළුවන් කමක් නැහැ. ඒකයි ඒ දරුවා ගොළු. ඉතින් බලන්න පින්වත්නි මොනතරම්නම් අවාසනාවක්ද? අවාසනාව නෙවෙයි මේකට කියන්නේ. මේකට කියන්නේ පින්වත්නි සසරේ කරපු පව්වල ස්වභාවය. සසරේ අපි පව් කරලා තියෙනවා නම් ඒ වාගේ ස්වභාවය තමයි පින්වත්නි ඔය මතු පිටට පෙන්눔 කරන්නේ. පින්වත් ඔබ හොඳට මතක තියාගන්න පින්වත්නි අන්ධ වෙච්ච ගොළු වෙච්ච බිහිරි වෙච්ච කෙනෙක් දැක්කොත් එහෙම අනුකම්පා කරන්න. හැබැයි සංවේගයටපත් වෙන්න එපා. අනේ අපොයි කියලා කියන්න එපා. මොකද හේතුව තමයි ඒ ඔහු ඇය විසින් රැස් කළ අකුසල් ජීවිතයේ සසර ගමනේ කොතනක හරි එයාගේ අකුසලයක් ඔය විපාක දීලා තියෙන කරපු. ඒ නිසා පින්වත්නි ඒවා දැකලා ඔබ හොඳ අවබෝධයක් ඇති කරගන්න. ඔබට ඔබ අවවාද කරගන්න මම සසර ගමනේ නැවත අන්ධ වෙන්නවත් ගොළු වෙන්නවත් බිහිරි වෙන්නවත් නෙවෙයි මේ මනුස්ස ජීවිතයත් ලබාගෙන මේ ආත්ම භාවයේදීම මම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනවා. මට පුළුවන් තාක්කල් මේ ධර්ම මාර්ගය තුල මං යනවා උපරිම දුරක් මම යනවා කියලා හිතන්න. පින්වත්නි මේ සංඥාව ඔළුවේ තියාගන්න. මොකද මේ ධර්ම මාර්ගය තුල යන්න පුළුවන් පින්වත්නි අපට. මිනිස්යාගේ උත්සාහයයි නැත්තේ. අද බලන්න පින්වත්නි මිනිස්සු කොච්චර අනුත්සාහීද කියලා. අඩුම ගානේ ලෞකික කටයුතු වලවත් මිනිස්සු උත්සාහවන්ත නැහැනේ. ආධ්‍යාත්මීය කෙසේ වෙතත් ලෞකිකයවත් මිනිස්සු ජය ගන්න උත්සාහ කරන්නේ. හැමදාම දුප්පත් කිය මිනිස්සු ඉන්නවා පින්වත්නි. හැබැයි ඒ මිනිස්සු උත්සාහ කරන්නේ අඩුම ගානේ ගඩොලක් කපලා ගෙයක් දොරක් හදාගෙන පදිංචි වෙන්න. එහෙම වුණා නම් පින්වත්නි අන්න මේ මිනිස්යාගේ දුප්පත්කම කියන එක නැති වෙලා යනවා. ඊළඟට පින්වත්නි හැමදාම නෑ බෑ කියා ඉන්නේ නැතුව Tamanට පුළුවන් දේවල් කරන්න ලෞකික වශයෙන් මම මේ කියන්නේ. මිනිස්සු උත්සාහ කරන්නේ. ඉතින් කොහෙද පින්වත්නි මිනිස්සු ආධ්‍යාත්මය දියුණු කරගන්න උත්සාහ කරන්නේ? මිනිස්සේ පින්වත්නි මල පහනක් පූජා කරන්න ඒ මිනිස්යාට ලොකු වීරියක් තියෙන්න ඕනේ. මල් ගහක් ගාවට ගිහිල්ලා ඒ මල් ටික නෙලලා ඊළඟට පින්වත්නි පැන් දෝවණය කරලා භාග්‍යතුන් වහන්සේට ගෙනල්ලා පූජා කරන්න පුදුම ශ්‍රද්ධාවක් තියෙන්න ඕනේ. උත්සාහයක් තියෙන්න ඕනේ.
වීර්ය පාරමිතාව හොඳට වැඩිලා තියෙන්න ඕනේ. නැත්තම් පින්වත්නි සමහර ගෙවල් දොරවල් වල මල් ගස් වල මල් පර වෙලා යනවා. තථාගතයන් වහන්සේ වෙනුවෙන් පිපෙන මේ මලක් පූජා කරන්න, එහෙම පූජා කරලා පිනක් සිද්ධ කරගන්න ඒ මිනිස්යාට උත්සාහය නැහැ. වීරිය නැහැ. ඒ නිසා පින්වත්නි අපි පින් කරන්න ඕන උත්සාහවන්තව වීරියවන්තව. මම හිතනවා මෙහෙම දෙයක්. මට මේ S2 ලැබුණේ රූප බලලා රාගය උපදවාගෙන, ද්වේෂය උපදවාගෙන, මෝහය උපදවා ගන්නට නෙමෙයි. මට මේ S2 ලැබුණේ ධර්මය අඩංගු පොතපත කියවලා ධර්මය දැනගෙන මට මේ කට ලැබුණේ මිනිස්සුන්ට බණ කියන්න. දැන් තව පැත්තක් මම හිතනවා පින්වත්නි. මේ S2කින් දකින රූපවල අනිත්‍ය වඩලා සසරේ තියෙන ස්වභාවය අවබෝධ කරගන්නයි මට මේ S2ක් ලැබුණේ. මස් S2 ලැබුණේ ඒක නිසා කියලා හොඳට මතක තියාගන්න. පින්වත්නි අපිට මේ මසැස තව අවුරුදු 10ක් 15ක් යද්දි වයසට යද්දි මේක පේන්නේ නැතුව යනවා. කොහොමද දැන්ටමත් පේන්නේ නැහැනේ පින්වත්නි. දැන් කන්නඩි දැම්මේ නැත්තම් මට නම් S2 පේන්නේ නැහැ ගොඩක් දුරට. ඉතින් හේතුව තමයි පින්වත්නි මේ ඇස අනිත්‍යයි. නිතර වඩන්නට ඕන. මට නොපෙනී ගියෝතින් පින්වත්නි S2 නොපෙනී ගියෝතින් මම අනිවාර්යෙන්ම මේ ලෝකයේ අන්ධයෙක් බවට පත් වෙනවා. එතකොට මම අන්ධයි. ඒක සසරේ කරපු අකුසලයක ස්වභාවයක් වෙන්න පුළුවන්. නමුත් මේ පේන වෙලාවේ පින්වත්නි බලන්න මේ S2කින් ලෝකයේ තියෙන රූපයන්ගේ අනිත්‍යතාවය, ශබ්දයන්ගේ අනිත්‍යතාවය කන් දෙකෙන් අහන්න. ඒ වගේම තමයි රසයන්ගේ අනිත්‍යතාවය දිවෙන් දැනගන්න. ඔය විදිහට පින්වත්නි අපට මේ ඇස ලැබුණේ, කන ලැබුණේ, නාසය ලැබුණේ, දිව, ශරීරය කියන මෙන්න මේ පංච ඉන්ද්‍රියන් ලැබුණේ වෙන මොකක්වත් නිසා නෙවෙයි, ධර්මය කියන එකම අවබෝධ කරගන්න. මොකක්ද මේ ධර්මය? හරියාකාර වූ දේශනාව, බුද්ධ දේශනාව මොකක්ද කියලා ඔබේ යෝනිසෝ මනසිකාරයෙන් අවබෝධ කරගන්නයි ඔච්චර සිහියක් ලැබුණේ. නැත්තම් පින්වත්නි සිහිය නැතුව ඉපදෙන මිනිස්සු කොච්චර ඉන්නවද? පෙර සසර ගමනේ රහමෙර පානය කරපු එකේ විපාක හැටියට සිහි බුද්ධිය නැතුව ඉපදෙන මිනිස්සු පින්වත්නි අනන්තයි අප්‍රමාණයි. අද බලන්නකො පින්වත්නි මානසික රෝහල් වල සිහිය නැතුව මිනිස්සු ඉන්න විදිය. විකාර කියවන්නේ. ඉතින් එහෙම දකින්නකොට පින්වත්නි ඔබට හිතෙන්නට ඕන අනේ මම මේ මිනිසුන් අතර සිහි ඇත්තෙක්ව උපන්නා. මම සසර ගමනේ භාවනාව දියුණු කරපු නිසා මම සිහි ඇත්තෙක් වුණා. නැත්තම් මම මෙහෙම සිහි ඇත්තෙක් වෙලා ඉපදෙනවද? එහෙම ඉපදෙන්න බෑනේ පින්වත්නි. එහෙනම් හොඳට වඩන්න. හොඳට හිතන්න, කල්පනා කරන්න. යෝනිසෝ මනසිකාරයම මෙතනදී මූලික කරගන්න. පින්වත්නි එහෙනම් කිච්ඡං මච්ඡාන ජීවිතං. මේ ලැබපු මනුස්ස ජීවිතයේ අර්ථය කුමක්ද? මේ ලැබපු මනුස්ස ජීවිතයේ අර්ථය තමයි පින්වත්නි අපි හැමෝටම S2 පෙනිලා, කන් දෙක ඇහිලා, නාසයෙන් ගඳ සුවඳ ආග්‍රහණය කරන්න පුළුවන් හැකියාව ලැබිලා, දිවෙන් රස අඳුනගෙන, ඊළඟට ශරීරයෙන් ස්පර්ශය අඳුනගෙන, මෙන්න මේ කියපු ආකාරයට අපට මේ හොඳ ශරීරයක් ලැබිලා තියෙනවා. ඒ නිසා පින්වත්නි මේ ලැබපු දුර්ලභ ශරීරයෙන්, මේ ලැබපු දුර්ලභ මනුස්ස ජීවිතයෙන් හැකිතාක් අපි කුසලයම වැඩි යුතුයි. අකුසලයෙන් බැහැර විය යුතුයි. කුසලයෙන්ම වැඩි යුතුයි. එහෙනම් පින්වත්නි කුසලය වඩන්නේ කොහොමද? මම අර කිව්ව විදිහටම ඔබ දකින්න මේ ලෝකය දිහා ඔබ S2කින් දැකලා අවබෝධ කරගන්න. මට වඩා වෙනස් ලෝකේ කොච්චර මිනිස්සු ඉන්නවද? මේ එපිට සක්වල වල්වල කොච්චර ඉන්නවද මේ බණපදයක් ඇහෙන්නේ නැති අය? මට මේ කන් දෙක ලැබිලා බණපදයක් ඇහෙනවා කියලා හිතා පින්වත්නි ඔබ ධර්මය වඩන්න. අන්න ඒක තමයි කුසලයේ වඩනවා කියන්නේ. ධර්මයේ වඩනවා කියන්නේ කුසලයේ වඩනවා කියලා කියන එකයි. එතකොට කුසලයේ වඩන කෙනාට පින්වත්නි නැවත මනුස්ස ජීවිතයක් කියන එකක් ලබන්න පුළුවන්. මොකද කුසලයේ වැඩිීමේ සංඥාව නිසා එයාට නැවත මිනිසෙක් වෙනවයි කියන එක අසීරු කාර්යයක් නෙවෙයි. අමාරු වැඩක් නෙවෙයි. ඒ නිසා පින්වත්නි නිතර ඔබ හිතන්න සුගතියකට යන්න මාවතක් අඩුම ගානේ හදාගන්න පින්වත්නි. මොකද මිනිස්සු පින්කම් කරලා සුගතියකට යන්නට ගොඩාක් දෙනෙක් හිතනවා අඩුයි. ඒ නිසා පින්වත්නි අපි පින්කම් කරලා සුගතියකට යන්න මාවතක් හදාගමු අඩුම ගානේ. මොකද නැත්තම් මේ ජීවිතේ පින්වත්නි දුගතියකට යන්නට පාර කැපුණොත් එහෙම
දුගතියෙන් මිදෙන එක ඊටාම අමාරුයි. බලන්නකො පින්වත්නි මීට කල්ප ගණන් වලට ඉහතදී දුගතිගාමී වෙච්ච මිනිස්සු කොච්චර අද දුක් විඳිනවද දුගතියේ. එහෙනම් පින්වත්නි වටිනා දුර්ලභ මනුෂ්‍ය ජීවිතයේ තියෙන අර්ථය හඳුනා ගන්න. ඒකයි මේ පළවෙනි බුද්ධ වචනේ තියෙන්නේ කිච්චෝ මනුස්ස පටිලාභෝ කිච්ඡං මච්ඡාන ජීවිතං. මේ දුර්ලභ කාරණා දෙක මේ කරුණු දෙක මනාකොට වටහා ගන්න. ඊළඟ කාරණාව තමයි පින්වත්නි කිච්ඡං සද්ධම්ම ශ්‍රවණ. සද්ධර්ම ශ්‍රවණය කිරීම කොච්චර දුර්ලභද පින්වත්නි. මේ ලෝකයේ ධර්මය කියලා කියන්නේ හැම කාලයකම පවතින එකක් නෙමෙයි. යම් යම් කාලවල පින්වත්නි ධර්මයේ පවතින්න ඕනේ කාලවල ධර්මය අතුරුදහන් වෙනවා. දැන් මේ කාලවකවානුව තුළ විශේෂයෙන්ම අපි බැලුවොත් පින්වත්නි ධර්මයේ ගොඩාක් දුරට අතුරුදහන් වෙලා තියෙන්නේ. එතකොට හැම පැත්තෙම අර ඔබට මතක ඇති ආනක කියලා සූත්‍රයක් බුදුරජාණන් වහන්සේ වදාළනේ. මේ ආනක සූත්‍රය දේශනා කරන්නේ කාලයක් යද්දී මහණෙනි මාගේ ධර්මයත් ආනක කියන પરම්පරාවට අයිති බෙරේ වගේ වෙනවා කියලා කියනවා. ඒ කියන්නේ මොකද්ද පින්වත්නි? ආනක කියලා බෙර වයන බෙරකාරයෝන්ගේ પરම්පරාවක් ඉන්නවා මේ පින්වත්නි. එතකොට ඒ බෙර වාදනය කරන බෙර වයන්නන්ගේ પરම්පරාවේ මුල්ම බෙර වාදකයෝ මේ බෙරේ පින්වත්නි හොඳට හැම ඇදලා ලස්සනට ලීයකට ගහලා පින්වත්නි මේ බෙරෙන් එන්නේ නියම බෙර හඬ. ඒ නිසා පළවෙනි පුරුක පළවෙනි પરම්පරාව නියම බෙර හඬ පතුරවනවා. ඊළඟට පින්වත්නි දෙවෙනි પરම්පරාව වෙනවා. දෙවෙනි પરම්පරාවත් මේ විදියටම බෙර හඬ පතුරවාගෙන යනවා. ඒගොල්ලෝ ගහන බෙරේ නියම හඬ එනවා පින්වත්නි. ඊළඟට මේ තුන්වෙනි પરම්පරාව වගේ එනකොට පින්වත්නි බෙරේ හැම පැලෙනවා. එතකොට ඒ තියෙන හැම අයින් කළා අලුත් හැමක් දාන්න නැතුව මේගොල්ලෝ කරන්නේ අර තියෙන හැමම ඇදලා නැවත ඇණයක් ගහනවා. ඒ ඇණයක් ගහලා බෙරේ ගහන්න පටන් ගන්නවා. එතකොට නියම බෙරහඬ එන්නේ නැහැ පින්වත්නි. එතකොට තවත් තැනකින් මේ බෙරේ පැලෙනවා. දැන් ඇණයක් ගහලා නෙමේ සවි ශක්තිය අරන් තියෙන්නේ. ඉතින් ඒ නිසා එතනිමුත් කරන්නේ හැම ඇදලා ඇණයක් ගහන එක. ඊළඟට තවත් තැනකින් පැලෙනවා ආයිමත් ඇණයක් ගහනවා. පින්වත්නි කාලයක් යද්දි මේ પરම්පරාවෙන් પરම්පරාවට මේ බෙරේ ඇවිල්ලා බෙරේ දැන් හැමට ගහද්දී හැමෙන් නෙවෙයි හඬ එන්නේ ඇණ වලට තමයි වදින්නේ. එතකොට බෙර හඬක් නෙවෙයි ඉන්නේ පින්වත්නි ඇණ හඬක්. එතකොට ඇහෙන්නේ. ඉතින් පින්වත්නි දැන් බුදුරජාණන් වහන්සේ වදාරන්නේ මේ උපමාවෙන් ඒකයි මේ ආනක කියන බෙර වයන්නන්ගේ බෙරේ වගේ තමයිලු මේ ධර්මය. කාලයක් යද්දි පින්වත්නි ඇහෙන්නේ නැතුව යනවා අතුරුදහන් වෙලා යනවා හැම මාරු කරන්න ඕනි කියලා කියනවා. ඉතින් ඒ වගේ පින්වත්නි නියම ධර්මය කියන එක අද අතුරුදහන් වෙලා තියෙන්නේ ගොඩක් වෙලාවට. හැම පැත්තෙම අර ඇනහඬවල් තමයි ඇහෙන්නේ. පින්වත් ඔබ අවදානමකින් ඇහුවේ නැත්තම් අවධානයක් යොමු කළේ නැත්තම් අනිවාර්යයෙන්ම පින්වත්නි ඔබටත් අහන්න වෙන්නේ ඇනහඬ. ඒ නිසා පින්වත්නි අපි මේ ධර්මයේ තියෙන නියම ස්වරය නියම ධර්මයේ නැමැති බෙරේ තියෙන නියම හඬ අහන්නට ඕන. ඉතින් අද පින්වත්නි මේක ටික ටික ෂය වෙලා යනවා. මේ බෙරහඬ කියන එක ටික ටික නැති වෙලා යනවා. ඉතින් පින්වත්නි අපි හිතන්නට ඕන මෙහෙම මේ විදිහට ධර්මය අතුරුදහන් වෙලා ගිහිල්ලා කවදාක හරි පින්වත්නි වසර 5000ක් කල් කියලා කියන්නේ මේ ශාසනයේ තියෙන්නේ. එදාට පින්වත්නි ධර්මය නැත්තටම නැති වෙලා යනවා. හිතන්නකො පින්වත්නි දැන් අපි මේ මනුෂ්‍ය ලෝකේ කීයද පරමාවුෂ ජීවත් වෙන්නේ අවුරුදු 60යි 70යිනේ. මේ කාල වකවානුව තුල අපි මේ ධර්මය අහලා හරියට අවබෝධ කරගත්තේ නැත්නම් ආයිමත් පින්වත්නි මේ ධර්මය අහන්න මනුෂ්‍ය ලෝකෙට එන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ අපිට. එතකොට පින්වත්නි මතක තියාගන්න ඕන අපි එකක් හිතේ තබා ගන්න ඕනේ මොකක්ද? පින්වත්නි ආයිමත් මේ අහන බණපදය අපට නැවතනම් ඇහෙන්නේ නැති වෙයි කියන සංඥාවෙන්ම බණක් අහනකොට ඔබ සවන්පත් යොමු කරන්න. මම නිතරම කියන කාරණාවක් තමයි මේ මම අහන අන්තිම දේශනාවයි කියලා ඔබ නිතර හිතන්න බණක් අහනකොට. එතකොට පින්වත්නි වෙනදට වැඩිය පින්වත් ඔබේ අවධානය ධර්මයේ කෙරෙහි යොමු වෙනවා. එතකොට ඔබට වෙනත් අතකට අවධානය යොමු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා පින්වත්නි අද මේ අහන බණපදයක් අවසාන බණපදයයි කියලා හිතාගෙන අහනකොට ඊළඟ මොහොතේ ඔබේ ජීවිතය අවසන් වුණත් ඒක ඔබට ප්‍රශ්නයක් නෙවෙයි.
ඒක ඔබට ගැටලුවක් නෑ. මොකද හේතුව තමයි අපට අපේ ජීවිතේ කොයි වෙලේද අහිමි වෙන්නේ කියලා කියන්න පුළුවන් කමක් නෑ. ඒ නිසා පින්වත්නි ඊළඟ මොහොතේ අපේ ජීවිතය නැති වෙලා ගියත් අපට හිතන්න තියෙන්නේ ධර්මය අවබෝධ කරගෙන මිසක් මම මේ මනුස්ස ජීවිතයෙන් යන්නේ නැහැ. ඒතර මේ අවසාන බණපදයයි මේක මං අවබෝධ කරගැනීමේ සංඥාවෙන්ම අහනවා කියන සිතුවිල්ල ඇති කරගන්න. අන්න එහෙම සිතුවිල්ලකින් ධර්ම ශ්‍රවණය කරන කෙනාට තමයි පින්වත්නි මෙහි මහත්ඵල මහානිසංස නෙලා ගන්නට පුළුවන් හැකියාව තියෙන්නේ. එනම් පින්වත්නි වැරදිලා හරි කාලයක් යද්දී මේ ධර්මය ලෝකෙන් අතුරුදහන් වෙලා ගියොත් අර කවියක් තියෙනවා බුදු කෙනෙකුන් මේ ලොවනු පන්බාර අඳුරෙක්මය සාද හම් නැති මෙසාසර ඉඳුරා නොදැනී පවුපින් තොරතුර සිදු නොකලකින් සංගමොක් සිරිසාර බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝක ධාතුව තුල නැති කාලයක කොහොමද ධර්මේ නැහැනේ පින්වත්නි. ධර්මේ නැහැ. ඒතර ධර්මය අතුරුදහන් වෙලා ගිහින් ඉවරයි. මොකද ධර්මය කියන ධම්ම කියන නාමයක්වත් නැල්ලු මේ ලෝකේ. එතන මිනිස්සු නිතරම කාමයන්ගෙන් යුක්තයි, රාගයන්ගෙන් යුක්තයි, ද්වේෂයන්ගෙන් යුක්තයි. දැක්ක තැන ගහ ගන්නවා, මරා ගන්නවා, කපා ගන්නවා, පොටා ගන්නවා. දැනුත් මේ වෙලා යන්නේ ඒක නෙවෙයිද පින්වත්නි? බලන්න මිනිස්සු ගෑස් පෝලිං වල, තෙල් පෝලිං වල ගහගෙන මරාගෙන මිනිස්සුනේ කොච්චර මිනිස්සුන්ගේ දේශය බලවත් වෙලාද? ඉතින් බැලු තැන මාධ්‍යයක බැලුවත්, පත්තරයක බැලුවත් මිනිස්සු මරපු ඒවා තියෙන්නේ, ගහපු ඒවා තියෙන්නේ. ඉතින් ධර්මයේ ලෝකෙන් අතුරුදහන් වීගෙන යනකොට පින්වත්නි ලෝකයේ මිනිස්සු පවට නැඹුරු වෙනවා. එතකොට පවට නැඹුරු වෙනවයි කියලා කියන්නේ පින්වත්නි සතෙක් මරණවයි කියලා කියන එක එච්චර ලොකු දෙයක් නෙමෙයි. දැන් බලන්නකෝ එක්කෙනෙක් මිනිහක් මරපු කෙනෙක්ට ඊළඟට පින්වත්නි ඊළඟ මිනිස්සයා මරණවයි කියන එක එච්චර ලොකු දෙයක් නෙවෙයිලු. මොකද හේතුව දැන් බලන්න මිනිස්සු මරන්නම උපන්න මිනිස්සු ඉන්නවනේ. දැන් වචනයක් කියන්න බෑ මරණව ඇවිල්ලා. ඊළඟට අඩුම ගානේ පින්වත්නි මොකක් හරි අතපසු වීමක් වෙන්න බෑ මරණව ඇවිල්ලා. අපි කියනවා මැරයෝ ඊට පස්සේ මංකොල්ලකාරයෝ ඒ වගේ අය ඉන්නවා පින්වත්නි කෙලින්ම ආයි එක කඩු පාරයි එක තුවක්කු වෙඩි පාරයි එක පිහි පාරයි ඇනලා මරනවා පින්වත්නි ඇවිල්ලා. ඉතින් බලන්න පින්වත්නි මෙච්චර පරිහානියකටපත් වෙලා තියෙන්නේ මිනිස්සු ධර්මය නොදන්නා නිසා. අද මේ ලෝකයේ ධර්මයේ ඇහෙන්නේ නැහැ හැම පැත්තෙම ඇහෙන්නේ පින්වත්නි අධර්මය. මිනිස්සු කියන්නෙම ගැහුවොත් ගහපියව, මැරුවොත් මරපියව, කැපුවොත් කපපියව, කෙටුවොත් කොටපියව. අන්න ඒ විදිහට තමයි පින්වත්නි කියන්නේ. තමන්ගේ දෙයක් අහිමි වුණොත් පින්වත්නි ඒ අහිමි වෙච්ච දෙයට ඒ අහිමි කරපු කෙනාට මරණයම අත් කළා දීලා තමයි පින්වත්නි පස්ස බලන්නේ. මං උඹව මරනවා, මං උඹට ගහනවා, මං උඹව කපනවා කියලා තමයි පින්වත්නි මිනිස්සු පලිගන්න යන්නේ. ඉතින් පින්වත්නි ඔබට හොඳට තේරෙනව නේද මේ බණපදය අහන් යද්දී ධර්මයේ ලෝකෙන් අතුරුදහන් වෙලා තියෙන්නේ කියලා. ඒක ධර්මයේ ලෝකෙන් අතුරුදහන් වෙලා තියෙන්නේ කියලා කියන්නේ ධර්මයේ ලෝකෙන් අතුරුදහන් වෙලා යන්නේ පින්වත්නි. අද මේ බණ ඇහුවට පින්වත්නි ගොඩාක් දෙනෙක් මේ ධර්මයේ පිළිපදින්නේ නැහැ. ඒ නිසා ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ කිච්ඡං සද්ධම්ම ශ්‍රවණං. සද්ධර්ම ශ්‍රවණය කිරීම කියන එක ඊටාම දුර්ලභ කාරණාවක්. මේ අන්තිම කාරණාව තමයි පින්වත්නි කිච්චෝ බුද්ධාණං උප්පාදෝ. බුදු කෙනෙකුන්ගේ උත්පත්තිය කියන එක ඊටාම දුර්ලභ කාරණාවක්. පින්වත්නි සමහර කල්ප තියෙනවා අබුද්ධෝත්පාද කල්ප කියලා හඳුන්වන්නේ කල්පවල. ඒ කල්පවල පින්වත්නි බුදු කෙනෙක් නැහැ. එතකොට ඒ කල්පවල පින්වත්නි අර අපි මුලින්ම කියවනේ කවියා බුදු කෙනෙකුන් මේ ලොවනු පන්වර කියලා. එතකොට ඒ බුදුරජාණන් වහන්සේ නමකගේ පහළ නොවීම නිසා මිනිස්සු මේ බුද්ධ කියන නාමයක්වත් දන්නේ නැහැ. බුද්ධ කියලා කිව්වට පින්වත්නි කවුද බුද්ධ කියලා කියන්නේ? අපි දන්නේ. පින්වත්නි බුද්ධ කියලා කියන්නේ අවබෝධ කරපු උතුමා. ඒකාන්තයෙන්ම සත්‍ය ලෝකේ අවබෝධ කළේ කවුද? ඒ අමාමෑණී භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඒතර මෙහෙම කිව්වට පින්වත්නි මිනිස්සු දන්නේ නැහැ කවුද මේ බුදුන් කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මොකක්ද කියලා මිනිස්සු දන්නේ නැහැ පින්වත්නි.
වැරදිලා හරි දැන් අද බුදුරජාණන් වහන්සේ නමක් වැඩම කළෝතින් පින්වත්නි මේ මනුස්ස ලෝකයට අනිවාර්යයෙන්ම මේ ධර්මයේ නාමයෙන් අධර්මයේ පිළිගෙන ඉන්න මිනිස්සු ඔක්කොම ටික බුදුරජාණන් වහන්සේව එළවනවා. බුදුරජාණන් වහන්සේට යන්න කියලා කියයි මොනවද ඔය කියන්නේ කියලා හයි. ඉතින් එහෙම යුගයක් තමයි මේ අද තියෙන්නේ පින්වත්නි. මම මේ වචන දාලා කියන්නේ හරි පරිස්සම් වෙන්න පින්වත් ඔබ. මොකද අධාර්මිෂ්ඨ මිනිස්සු ඉන්නේ. බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලාවත් දන්නේ නැති මිනිස්සු ඉන්නේ. ඉතින් පින්වත්නි මේකට උපමාවක් භාග්‍යතුන් වහන්සේ වදාරනවා කණාමැදිරියෙක් පින්වත්නි. කණාමැදිරියෙක්ගේ එළිය මොනතරම් කුඩා එකක්ද? සූර්ය මණ්ඩලය මොනතරම් විශාල එකක්ද? ඉරේලිය පින්වත්නි මොනතරම්නම් රශ්මියෙන් යුක්තද? හැබැයි කණාමැදිරියාගේ එළිය මොනතරම්නම් අඩුයිද? ඒ වගේ තමයි පින්වත්නි අද මිනිස්සු බුදුරජාණන් වහන්සේ නමකගේ පහළවීම මිනිස්සු දන්නේ මොනතරම් වටිනවද කියලා කියන එක. ඉතින් අද බලන්න දෙවිවරු සරණ ගිහිල්ලා මිත්‍යා දෘෂ්ටික දේවාල සරණ ගිහිල්ලා ඊට පස්සේ පින්වත්නි මිත්‍යා ආගම් සරණ ගිහිල්ලා මිනිස්සු බෞද්ධයෝ වෙලා ඉපදිලා ඉන්න මිනිස්සුම පින්වත්නි අර විදිහට එක ආගම් සරණ ගිහිල්ලා දෙවිවරු සරණ ගිහිල්ලා අමු මිත්‍යාව කර කණාමැදිරියාගේ එළිය බලනවා වගේ කණාමැදිරි එළියෙන් ලෝකය බලන්න හදනවා වගේ තමයි පින්වත්නි අද මිනිස්සු කටයුතු කරන්නේ. ඒ නිසා අපි බලන්න ඕන පින්වත්නි මෙච්චර සූර්ය මණ්ඩලය පායලා තියෙනවා. එතකොට තථාගතයන් වහන්සේ නැමැති සූර්ය මණ්ඩලය අපට ඒ සූර්ය මඩලින් මහත් වූ ආලෝකයක් ඇති වෙනවා. ඒ නිසා අපට ඔය කණාමැදිරි එළි වලින් වැඩක් නැහැ මට නම් පින්වත්නි. කිසිම කණාමැදිරි එළි වගේ තියෙන කිසිම කෙනෙක්ගෙන් මට වැඩක් නැහැ අදාළත් නැහැ. මොකද හේතුව තමයි පින්වත්නි අපි ඒ භාග්‍යවත් වූ අරහත් වූ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ සරණ ගියපු බුද්ධ පුත්‍රයෝ. ඒ නිසා ඔබත් බුද්ධ ශ්‍රාවකයෝ ශ්‍රාවිකාවෝ හැටියට නිරතුරුව තථාගතයන් වහන්සේ සරණ යන්න ධර්මයේ වඩන්න ධර්මයේ ලැබුවේ බොහෝ කලාතුරකින් බව නිතර සිතන්න මනුස්ස ජීවිතයේ තියෙන අර්ථය ගැන නිතර සිතන්න සිතමින් පින්වත්නි සංසාර විමුක්තිය අවබෝධ කරගන්න උත්සාහ කරන්න. ඒ වෙනුවෙන් අදද මා මේ දේශනා කළ ධර්මානුශාසනාව පින්වත් ඔබට හේතු උපකාරී වෙත්වා කියලා ධර්ම දේශනාව නිමාවට පත් කරනවා. පින්වත්නි අද මේ උතුම් ධර්මානුශාසනාව වෙනුවෙන් සිත නිවන බුදුබණ YouTube නාලිකාව ඔස්සේ දායකත්වයෙන් කටයුතු කරන්නට යෙදුනා කටාන ටවර් සයිඩ්හි පදිංචි KA සෝමාවතී මෑණියන් ඇතුළු මාලිකා දියණිය දිල්රුක්ෂි දියණිය සන්ධ්‍යා දියණිය ඇතුළු සුජීව රෝහන්ත පුතණුවන් ඇතුළු ඒ පවුලේ සියලු දෙනා විසින් තමයි අද මේ උතුම් ධර්මානුශාසනාව වෙනුවෙන් දායකත්වයේ දරුවේ. ඒ මෑණියන් ප්‍රදානයේ පවුලේ හැමදෙනාගේම ප්‍රධාන අරමුණ බලාපොරොත්තුව හැටියට තබා ගැනීමට යෙදුනේ අද මාර්තු මාසේ 25 වෙනිදා උපන්දිනයේ සමරන ඊශ්‍රායලයේ සේවය කරන අපේ පින්වත් ශ්‍රියානි පතිරණ ආදරණීය මෑණියන්ට සුබම සුබ උපන්දිනයක් වේවා නිදුක් නිරෝගී සුවයම දීර්ඝායුෂම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්නට. ඉතින් මේ සෝමාවතී මෑණියන් තමන්ගේ කුසින් වැදූ දියණිය අද එතුමියට ආශිර්වාද කරමින් ශ්‍රියානි පතිරණ දියණියට සෙත් පතමින් ආශිර්වාද කරමින් මේ දේශනාව වෙනුවෙන් දායකත්වයේ දරනවා. ඒ වගේම මාලිකා මහත්මිය දිල්රුක්ෂි මහත්මිය ඒ වගේම සන්ධ්‍යා මහත්මිය සුජීව රෝහන්ත ඇතුළු සියලු දෙනාම අද මේ දේශනාවේ දායකත්වයේ දරන්නේ. ඉතින් පින්වත් ශ්‍රියානි අම්මා ගොඩාක් ශ්‍රද්ධාවන්තයි. අපට බොහොම හිතවත් එතුමිය ඊශ්‍රායලයේ සේවය කරන ගමන් දුක් මහන්සි වෙලා උපයා සපයා ගන්න ධනය මිල මුදල් මේ සම්මා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් නොඑක් විට ධන පරිත්‍යාගයන් සිදු කරමින් මහා සෑයවල් ඉදි කරන්න ඒ වගේම තමයි මහා පින්කම් කරන්න අටමහා කුසල් කරන්නට ධර්ම දානමය පින්කම් බොහෝමයක්ම අපේ සිත නිවන බුදුබණ YouTube නාලිකාව ප්‍රදාන කරගෙන සිද්ධ කරලා තියෙනවා මේ පින්වත් අම්මා. ඒ නිසා ශ්‍රියානි පතිරණ අම්මට අපි බොහොම ගෞරවයෙන් ආශිර්වාද කරනවා. එතුමියට නිදුක් නිරෝගී සුබම සුබ උපන් දිනයක් වෙත්වා කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම රැස් කරගත් සියලුම පුණ්‍ය සම්භාර ධර්මයන් සෙසු අරමුණු හැටියට දැක්වෙන ශ්‍රියානි පතිරණ මහත්මියව මෙලොවට බිහි කරන්නට යෙදුන KA සෝමාවතී මෑණියන්ට විශේෂයෙන්ම ආශිර්වාද කරනවා. සෝමාවතී අම්මා
මෙවන් පින්වත් උතුම් දියණියක් මෙලොවට බිහි කළ නිසා තමයි අද ඒ අම්මට කුසල් රැස් වෙන ආකාරයට මේ ධර්ම දානමය පින්කම් පැවැත්වෙන්නේ. ඒ වගේම තමයි පවුලේ සියලුම සහෝදර සහෝදරියන් ඇතුළු ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනාටම ආශිර්වාද කරනවා. සෝමාවතී මෑණියන් ගොඩාක් වයසයි. අවුරුදු 87ක් පමණ වෙනවා. ඒ මෑණියන්ට නිදුක් නිරෝගී සුවයම දීර්ඝායුෂම ලැබේවා. ඒ වගේම පවුලේ සියලුම සහෝදර සහෝදරියන්ට විශේෂයෙන්ම අපට මේ ධර්ම දේශනාව සිද්ධ කරමු කියලා ආරාධනා කළේ අපේ පින්වත් මාලිකා අම්මා. ඉතින් එතුමියවත් බොහොම ගෞරවයෙන් අපි සිහිපත් කරනවා. මේ මාලිකා මෑණියන් බොහොම ශ්‍රද්ධාවන්ත අම්මා කෙනෙක්. ඉතින් එතුමිය තමයි මේ ධර්ම දාණය වෙනුවෙන් මුල පුරන්නට යෙදුනේ. අක්කගේ උපන්දිනය තියෙනවා ස්වාමින් වහන්සේ. අපි දේශනාවක් කරලා සෙත්පතමු අක්කට. අපි හැමෝම වෙනුවෙන් අක්කා පින්කම් කරනවා. අපිත් පුළුවන් විදියට පින්කමක් කරමු කියලා තමයි අද මේ ධර්ම දානමය පින්කම පින්වත් මාලිකා මෑණියන් ඇතුළු ඒ සහෝදර සහෝදරියන් ලබලා දෙන්න. ඉතින් හැම දිනාටම නිදුක් නිරෝගී සුවය ලැබේවා කියලා අපි ආශිර්වාද පතමින් සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පින් අනුමෝදන් කරනවා මීට වසර 32කට පෙර පරලෝක සැපත් කේ.පී. මාටින් පියාණන්ට ඒ වගේම හාමිනෝනා අත්තම්මා ඇතුළු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා. ඒ වගේම මටද ආශිර්වාද කරමින් සියලු මහා සංඝරත්නයට සෙත් පතනවා. ඒ වගේම ධර්ම ශ්‍රවණය කරපු ලක්වැසි ලෝවැසි සිත නිවන බුදුබණ YouTube නාලිකාව ශ්‍රවණය කරපු හැමෝටම ආශිර්වාද කරනවා සෙත් පතනවා. ධර්මාවබෝධයම වේවා චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා කියලා ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. එසේනම් පින්වත්නි අද දවසේදී අපි රැස් කරගත් සියලු පින් සම්මා දිට්ඨික දෙවියන්ට අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ ආශිර්වාදය දේව රැකවරණය අපි හැමදෙනාටම ලැබේවා. අපි හැමදෙනාගේම යන තැන තබන පියවරක් පාසා ජීවිත දෙවියෝ ආරක්ෂා කරත්වා. දෙවියෝ ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් අමා මහ නිවනින් සැනසේවා. ඒ වගේම මිය පරලොව යන්නට යෙදුන සියලු ඥාති වර්ගයාට මේ පින් අනුමෝදන් වේවා. ශ්‍රියාණි අම්මව මෙලොවට බිහි කරන්න ජනිත කරන්න උපකාර වෙච්ච ආදරණීය පියාණන් කේ.පී. මාටින් පියතුමා ඇතුළු සියලු මළගිය ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ධර්ම ශ්‍රවණය කරපු පින්වත් ඔබ හැම දෙනාගේම නමින් මියගිය සියලු ඥාති වර්ගයාට මේ පින් අනුමෝදන් වෙත්වා. ධර්ම ශ්‍රවණය කරන්ට යෙදුන ඔබ හැම දෙනාගේම නමින් මියගිය ඥාතීන්ටත් හට ජාතිය වෙනුවෙන් දීපිදූ රණවිරුවන්ටත් අපවත් වී වදාළ සියලු යතිවරයන් වහන්සේලාටත් උතුම් අමා මහ නිවන් අවබෝධයම සාක්ෂාත් වේවා කියලා අපි දෙවියන්ට මියගිය ඥාතීන්ට පින් දෙමු. අපි රැස් කරගත්ත මේ සියලු පින් සියලු කුසල් නැවත නැවතත් ඊශ්‍රායලයේ සේවය කරන පින්වත් අපේ ශ්‍රියානි පතිරණ මෑණියන්ට නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වේවා. තව තවත් ඒ අම්මට කුසල් දහම් වඩන්නට පින් දහම් කරන්නට ධර්මය අවබෝධ කර ගන්නම මේ ධර්ම දානමය කුසලයේ ආශිර්වාදය ලැබේවා. එතුමියට සුබම සුබ උපන්දිනයක් වේවා. ඒ වගේම එතුමිය වෙනුවෙන් මේ පින්කම සිදු කළ එතුමියගේ දයාබර මෑණියන් කේ.ඒ. සෝමාවතී මෑණියන්ටත් ඒ වගේම මේ පින්කම වෙනුවෙන් මුලපිරු මාලිකා මහත්මියටත් දිල්රුක්ෂි මහත්මියටත් සන්ධ්‍යා මහත්මියටත් සුජීව රෝහන්ත ඇතුළු හැම දෙනාටමත් නිදුක් නිරෝගී සැප දීර්ඝායුෂ ලැබේවා. පවුලේ සියලුම සහෝදර සහෝදරියන් ඥාති හිත මිත්‍රාදීන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ ලැබේවා. ධර්ම ශ්‍රවණය කරපු ලක්වැසි ලෝවැසි සිත නිවන බුදුබණ YouTube නාලිකාව ශ්‍රවණය කරන සියලු දෙනාටමත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ සිත ශාන්තිය සැලසේවා. ඒ වගේම ආයුරාරෝග්‍ය භාග්‍ය ආදී සම්පත්තිය ඔබ හැම දෙනාගේම ජීවිතවලට උදාපත් වේවා. උතුම් වූ විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධිද්‍රුම රාජානන් වහන්සේගේ දළදා හාමුදුරුවන් වහන්සේගේ අනන්ත විද ආශිර්වාදයේ බලයේ ශක්තිය අපි හැම දෙනාගේම ජීවිතවලට නිරතුරුවම ලැබේවා. අවසානයේදී අපි හැම දෙනාටමත් දෙවියන් සහිත ලෝකයාටත් මිය පරලොව යන්ට දුන සියලු ඥාති වර්ගයාටත් මගඵල පිළිවෙලින් සුඛ පටිපදාවෙන් ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධය පිණිසම මෙම ධර්ම දානයත් හේතු වේවා වාසනාව වේවා පාරමිතාවක්ම වෙත්වා කියලා ඔහොම්මම වන්දනා කරගනිමු. දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා බියෙන් වෙසෙන සත් බිය නැති වෙත්වා සොවින් තැවෙන සත්
සොම්නස් වෙත්වා නිතින් මේ හැම සත් සුවපත් වෙත්වා ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු බුද්ධ ශාසනං චිරන් රක්칸තු බුද්ධ දේශනං චිරන් රක්칸තු බුද්ධ ශාවකං තී ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු හැම දිනාටම සම්මා සම්බුදු සරණ ලැබේවා. සිත නිවන බුදුබණ දායකත්ව ධර්මදේශනා. පින්වත් ඔබත් මෙම දායකත්ව සුමුදුරු ධර්මදේශනාව අසා අන් අයටත් ශ්‍රවණය කිරීම සඳහා බෙදා හරින්න. දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට අපගේ YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. සිත නිවන බුදුබණ YouTube නාලිකාවේ ධර්මදේශනාව සිදු කළ බොරැල්ල ශ්‍රී ලංකාරාම මහා විහාරවාසී සිත නිවන බුදුබණ YouTube නාලිකාවේ ප්‍රධාන අනුශාසක පූජ්‍යපාද උණුවතුරු බුබුලේ පියදස්සී ස්වාමින් වහන්සේටත් ධර්මදේශනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළ පින්වතුන් සැමටත් ධර්ම ශ්‍රවණය කළ සැමටත් උතුම් ධර්මාබෝධයම ලැබේවා. විදේශගත සදහැවතුන් සඳහා පූජනීය උණුවතුරු බුබුලේ පියදස්සී ස්වාමින් වහන්සේගේ හෝ වෙනත් දේශකයන්න් වහන්සේ නමකගේ ධර්මදේශනාවක් කරවා ගැනීමට කැමති නම් සිත නිවන බුදුබණ YouTube නාලිකාවේ දුරකථන අංක වන 071 77 420 43 කියන දුරකථන අංක ඇමතීමෙන් ධර්ම දානමය පින්කමක් වෙන් කරවා ගැනීමට හැකියාව ඇත. මෙම දුරකථන අංක ඇමතීමට Viber, WhatsApp, Imo යන අන්තර්ජාල දුරකථන පහසුකම් ඔස්සේද හැකියාව තිබෙනවා. මාගේ මාතෘ දේශයටත් උතුම් වූ තුනුරුවනගේ අනන්ත ආශිර්වාදයම ලැබේවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.